පේනවා ඉතින් අද ඔයගොල්ලන්ට බුල් මාකට් එක සහ වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් මාකට් එකේ සිග්නල් ටිකක් දුන්නා. ඉතින් අපේ PA Gold Signal public group එකේ ඉතින් අනිවාර්යෙන් ටෙලිග්‍රෑම් ඇකවුන්ට් එකක් හදාගෙන තියාගන්න. මොකද ලොස් එකක් හදිසි රිකවර් කරගන්න වුණොත් අපි මේකේ සිග්නල් දෙනවා. ඒක නිසා අනිවාර්යෙන් ටෙලිග්‍රෑම් ඇකවුන්ට් එකකුත් හදාගෙන තියාගන්න. ඉතින් අපි දුන්න සිග්නල් දෙකම ඉතින් ප්‍රොෆිට් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රූෆ් පිට තියෙනවා. ඉතින් මෙන්න පේනවා ඇති ඒ දුන්න සිග්නල් ටික ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ටෙලිග්‍රෑම් ඇකවුන්ට් එකක් හදලා තියාගන්න. මොකද ලොකු බෙනිෆිට් ගොඩක් තියෙනවා ඉතින් ටෙලිග්‍රෑම් ඇකවුන්ට් එක. ඉතින් එච්චරයි කියන්න තියෙන්නේ. පරිස්සමෙන් ට්‍රේඩ් කරන්න ඔයගොල්ලන් කවදාකවත් ලොස් එකකින් අපි හිස් අතින් යවන්නේ නෑ. අතේ ගාණක් තියලා තමයි අපි මේකෙන් පිටත් කරන්නේ. ඉතින් අනිවාර්යෙන් ලංකාවේ තියෙන හොඳම ග්‍රූප් එකක් මේක කරනවා. ඉතින් තාම මෙම්බර්ස්ලා 38 ඉන්නේ. පුළුවන් තරම් කට්ටිය ඇඩ් කරන්න. ඉතින් මේකේ දෙන සිග්නල් වල ඇබිලිටි, ඒ කියන්නේ ප්‍රොෆිටබිලිටි එක ඔයගොල්ලන්ටම තේරෙනවා ඉතින්. ඉතින් අනිකුත් සිග්නල් ග්‍රූප් එක ගත්තාම ඉතින් සිග්නල් ග්‍රූප් එකක් ඇතුළට ගිහිල්ලාම බලන්න ඕනේ ඒක ඇතුළේ වෙන දේ. නිකන් බොරුවට කියවන ග්‍රූප් වල කියවන තැන් වල ගිහිල්ලා ඇත්තටම තේරුමක් නැහැ. ගොඩක් කට්ටිය කරන්නේ TikTok වල අනම්මනම් වල ගිහින් කියවන එක, වදන් ගහන එක. ඉතින් අපි දෙයක් කරලා පෙන්නනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් පබ්ලික් ග්‍රූප් වල ජොයින් වෙන්න. මේ ඩෙරෝව් එකෙත් පබ්ලික් ග්‍රූප් එකක් තියෙනවා. ඒකට ජොයින් වෙන්න. ඒකේ ලින්ක්ස් දාන්නම් මම. ඉතින් අනිවාර්යෙන් ඇකවුන්ට් එක හදලා තියාගන්න. පරිස්සමෙන් ට්‍රේඩ් කරන්න. රිස්ක් එක අවම කරගෙන ට්‍රේඩ් කරන්න. ඒක තමයි ලොකුම දේ. මොකද අපි මේ තනිකර නිකන් වොර් එකක් මැද ඉන්නේ. තාම යුද්ධයක් මැද ඉන්නේ. ඉතින් සේෆ් වෙලා ඉන්න ඕනේ අනිවාර්යෙන්. මේක තනිකර යුද්ධයක්. ඒක නිසා පරිස්සමෙන් ට්‍රේඩ් කරන්න. තමන්ගේ බැලන්ස් එක පරිස්සම් කරගෙන මාජින් එක පරිස්සම් කරගෙන ට්‍රේඩ් කරන්න. ඉතින් good luck.